Hello everyone, welcome back to my channel. Today we are going to learn about what sound. Let's go. ඔන්න අද ඉන්නවා වල්ෆ් කෙනෙක්. මෙයා නිවාඩු වෙලාවට යන ආසම බීච් එකට. හැබැයි ගියට කවදාවත් මට ස්විම් කරන්න බෑ. ඒක නිසා මම කල්පනා කරා අද නම් මම මුහුද වටේ රවුමක් යන්නම ඕනේ කියලා. එහෙම හිතලා මෙයා ගියා වල්රස්ව මීට් වෙන්න. ගිහින් ඇහුවා ප්ලීස් වල්රස් ඔයාට පුළුවන්ද මාව මේ මුහුද වටේ එක යන්න කියලා. මෙයා බෑ කිව්වේ නෑ. මෙයා හා කිව්වා. එහෙම කියලා මෙයාගේ පිටේ තියාගෙන වල්ෆ් මුහුද වටේම එකගෙන ගියා. යද්දි එක ජාතියේ යාළුවෝ වල්ෆ් දැක්කා. ඒ අතරින් ලොකු වේල් කෙනෙකුත් වල්ෆ් දැක්කා. ස්විම් කළා වල්රස්ට මහන්සි. ඒක නිසා මෙයාලා දෙන්නම ගෙදර ගියා. ගෙදර ගිහිල්ලා බැලුවහම තව යාළුවෙක් ඇවිල්ලා වල්රස මීට් වෙන්න. ඒ කවුද? වේසල්. මේ තුන් දෙනාම වින්ඩෝ එක ළඟ වාඩි වෙලා වෝටර්මෙලන් ජූස් බීබී කතා කර ඉන්නකොට තාන්නෙම නැතුව වෙලාව ගිහිල්ලා. වල්ෆ් වොච් එක බැලුවම හොඳටම ලේට් ගෙදර යන්න. අම්මත් බය වෙලා ඇති. වල්ෆ් කිව්වා වල්රස් කරපු උදව්වට thank you very much. මම ආයෙ හෙටත් එන්නම් කියලා වල්රස්ටයි වීසල්ටයි බයි කියලා වල්ෆ් ගෙදර ගියා. List of vocabulary. Wolf වෘක්ෂය. Walrus දල තල්මහ. Whale තල්මහ. Whistle මුගටිය. Window ජනෙලය. Watermelon කමඩු. Watch අතවරලොසුව. If you like my video, please subscribe my channel and give a thumbs up and drop a comment below. Thank you. Love you all. Bye bye.